समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्तदम् धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता यो कम्पकोटिहिते अम्पमेयं कालं करोन्तो अतिदुःखराणि खेदं गतो लोकहिताय नाथो नमो महाकारुणिकस्स तस्स कुलूनु मिन् सत्वित पतल नैन साऊ पदारुत हेलिकल लोवट सित नितर नम दिम मुनिदु सारनत असम्बुधं बुद्ध निसेवितं यं भवाभवं गच्छति जीवलोको नमो अविद्यादिक्लेशजालं विध्वंसिनो धम्मवरस्स तस्स लंकरसंसारहीं दुरुकरकेलेशवियगीं सिदुकलयुतोतुम वन्दिं नवलोतुरा सदहम् गुणेहियो शीलसमाधिपञ्ञा विमुक्तिज्ञानपभूतिर्युतो खेतं जनानां कुशलान्तिकानां तमरीयसङ्घं शिरसा नमामि किसिकेन कुन्पमन नोकलकि गुणति अपमन सतहट पिलिसरण वन्दिं अदरिं अरिसङ्गगण साधु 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 नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स न मे दिट्ठो इतो कुम्भे न सुतो उदकस्सचि एवं वङ्गुवदो सन्तः तुषिता घनिमागतोति සියලු දෙනාටම පින්බර දවසක් වේවා කියල මම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. මුළු තුන් ලෝකයටම ඇති එකම පිහිට ඒ භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ පමණයි. ඒ භාග්‍යවතුන් වහන්සේගෙන් ලැබෙන අමා සැනසිල්ල ධර්මය පමණයි. ඒ මහා සංඝරත්නයෙහි පිහිට පමණයි. නමුත් ඒ කාරණය එහෙමයි කියලා වැටහෙන්නේ ප්‍රඥාවන්ත බොහෝම සුළු පිරිසකටත් පමණයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළ උතුම් සදහම් මාවත ලෝක සත්වයන්ට අප්‍රමාණ පිහිටක් අප්‍රමාණ පිළිසරණක්. අනන්ත සසරක පාරමි බලයෙන් පිහිටුවපු සම්බුද්ධ ශාසනයයි මිනිස් ජීවිතය එකතු වුණාට පස්සේ පින්වතුනි ලබන්න බැරි ජයග්‍රහණයක් නැහැ. ඕනම විදිහක ජයක් ඕනම පැතුමක් සිතුමක්
ඉෂ්ට සිද්ධ කරගන්න පුළුවන් උදාාර පාරමි බලයක් මේ සම්බුද්ධ ශාසනය තුළින් මතු කරගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ ගුණ මෙනෙහි කරන්නට ඕන නිතරම. ධර්මයේ ගුණ, සංඝරත්නයේ ගුණ නිතර මෙනෙහි කරමින් කල් ගෙවනකොට ඒ උදාාර උතුම් සැනසීම හිමි වෙනවා. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ ඇති මිහිර පුදුම සහගතයි. ඒ මිහිර, ඒ ශාන්ත ජීවිතය, උපශාන්ත ධර්මය, කළ ඉගැන්වීම්, ලබා දීපු ආදර්ශය හරි අනූපමයි. මිනිසුන්ට වමනා කරන්නේ නිවුණ, සැනසුණ, ශාන්ත, සුවපත් හිතක් හදාගෙන කරදර බාධකයකින් තොරව හිතේ ලයේ සැනසිල්ල මේ ලෝකේ ජීවත් වෙන්න. ජීවත් වෙන කාලෙ බොහොම ස්වල්පයි. ස්වල්ප කාලේ වුණත් හිතේ සැනසිල්ල ඉන්න ලැබෙනවා නම් කියන එක හැම දෙනාගේ බලාපොරොත්තුව. අන්නේ බලාපොරොත්තු ඉෂ්ට කරන්නයි මේ අමා ධර්මය දේශනා කරන්නේ. ඉන්න ටික කාලෙ හිතේ සැනසිල්ල කල් ගෙවන්න. මේ දහම පිළිපදිනකොට හැම දෙනාටම අවස්ථාව සැලසෙනවා. පින්වතුනි, ලෝකෙට බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙනවා කියන්නේ හරි විරල සිදුවීමක්. භාග්‍යවතුන් වහන්සේ බදාරන්නේ බුද්ධෝ හවේ කප්ප සතේහි දුර්ලභෝ කල්ප සිය දහස් ලක්ෂ කෝටි ප්‍රකෝටි ගණන් ගෙවි අවසන් වෙනවා. හැබැයි කල්ප සිය දහස් කෝටි ප්‍රකෝටි ගණන් ගෙවි අවසන් වුණත් බුදුරජාණන් වහන්සේලා නැති කාල තමයි ලෝකෙට එන්නේ. කල්ප අප්‍රමාණ කාලය, අසංකේය කල්ප ගානක් ශුන්‍ය කාලයක් එනවා බුදුරජාණන් වහන්සේලා නැති. එහෙම කාලයක මේ ධර්මය අහන්න ලැබෙන්නේත් නැහැ. මේ ධර්මය මෙනෙහි කරන්න ලැබෙන්නේත් නැහැ. මේ ධර්මයේ පිහිටන්න ලැබෙන්නේත් නැහැ. එහෙනම් එහෙම කාලයක අපි මොනවා අදහයිද? මොන මතවාදවල පැටලෙයිද? මොන විසම දෘෂ්ටිවල කල් ගෙවයිද? හිතලා බලන්න. මෙච්චර මිහිරි දහමක් ඇහෙන වෙලාවෙත් අපේ හිත්වල ස්වභාවයන් දෙස බැලුවාම මෙච්චර ප්‍රණීත ඉගැන්වීමක් වෙත අපේ ජීවිත විවර වෙච්ච වෙලාවෙත් මේ ජීවිතයේ ස්වභාවය දෙස බැලුවාම හරි පුදුම සහගතයි පින්වතුනි. ඉතින් ඒ නිසා මේ ලැබිච්ච අවසරය සම්බුදු සසුනයි මිනිස් ජීවිතයයි නැති කර ගන්න එපා. කල්පගානකින් ඔබට ලැබිච්ච අමල දායාදයක් ලෙස, ප්‍රණීත දායාදයක් ලෙස, උතුම් දායාදයක් ලෙස මේ බුද්ධ ශාසනය තෝරගන්නට ඕන. එහෙම තෝරගෙන තමන්ගේ ජීවිතයට අසීමිත ආශිර්වාදයක් වනසේ මේ ගැන්වීම් ජීවිතයට ගලපා ගන්න බලන්න. කවුරු කවුරුත් කුඩා මහලු හැම දෙනාටම එකසේ සුවේ විඳින්න පුළුවන් තැන මේ අමා ධර්මයයි. එනිසා හිත රත් කරගෙන අවශ්‍ය ගන්නවා වෙනුවට හිත නිවාගෙන ශාන්ත කරගන්න පුළුවන් නම් අන්න එතනින් තමයි සතුට උපදින්නේ, සැනසීම මතු වෙන්නේ. ඇවිස්සිච්ච හිතක කවදාකවත් සතුට නැහැ. ඒ වගේම රත් වූ සිතක කවදාකවත් මිහිර නැහැ. එහෙනම් හිත නිවාගෙන, හිත සනසාගෙන යන ගමන තුළ සතුට, සංසිඳීම, සැනසීම, සාමය ඇති වෙනවා. ජීවිතේම සාම විමානයක් කරගන්නට, ප්‍රීති උයනක් කරගන්නට පුළුවන් මේ ධර්මයේ තුලින්. තමන් ඉන්න තැන ඉඳගෙන ඒ තත්ත්වය ඇති කරගන්නට මේ ධර්මයෙන් ලැබෙන මඟ පෙන්වීම අප්‍රමාණයි. ඒ උදෙසා බුදුරජාණන් වහන්සේගේ අනූපම පිහිට වචන වලින් කියන්න බෑ. එදා සාරිපුත්ත ධම්සෙනවි උතුමන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ ඇති ආශ්චර්ය දෙස බලා කියපු ගාථාවක් තමයි අද ධර්ම දේශනාවේ මාතෘකාව ලෙස මා විසින් සංඝායනා කළේ. නමේ දිට්ඨෝ ඉතෝ පුබ්බේ නසුතෝ උදකස්සති ඒවං වග්ගවදෝ සත්තා තුසීතා ගනීමාගතෝ. මේ තරම් මිහිරියට දහම් දේශනා කරන, මේ තරම් ලස්සනට සත්‍ය තෝරා පහදා දෙන, මේ තරම් අනුකම්පා ඇති, මේ තරම් කාරුණික, මේ තරම් මෘදු ජීවිතයක් හිමි උතුමෙක් මම නම් දැකලා නැහැ. මේ වගේ උතුමන් වහන්සේ නමක් ගැන මම අහලත් නැහැ. මේ මහා ගෞතම බුදුරජාණන් වහන්සේ තමයි අපට සැබෑම මිහිර උපදවා දුන්නේ. අපි නොදුටු සත්‍ය අපට කියා දුන්නේ. අපට මෙතෙක් විවර නොවූ මාවත විවර කරලා දුන්නේ මේ බුදුරජාණන් වහන්සේ කියලා ධර්මසේනාධිපති සාරිපුත්ත උතුමන් වහන්සේ දේශනා කළා, ප්‍රකාශ කළා. ඒක සැබවින්ම සත්‍ය කාරණයක්. එදා ලුම්බිනි සාල වනෝද්‍යානයේදී මේ මහා පොළවට ඒ මහා සත්වයන් වහන්සේ වැඩම කරපු වෙලාවේ මතු මත්තේ මේ ලෝකෙට ලබා දෙන සැනසිල්ලට පෙරනිමිති දක්වනවා වගේ හරි ආශ්චර්යමත් සිදුවීම් සිද්ධ වුණා. වෙසක් පොන් පොහෝ දවසක උදෑසන කාලේ ලුම්බිනි සාල වන උද්‍යානයේ
මලින් පිරී සුවඳවත් වෙලා තියෙන මොහොතක, ශාන්ත මද පවනට මුහු වෙලා මල් සුවඳ පැතිර යන මොහොතක, මේ සක්වල පමණක් නෙමෙයි දස දහසක් සක්වල අනන්ත ආශ්චර්යකින් පැතිර ගියා. ඒ ආශ්චර්ය කොච්චරද කියන මනන් දසසහස්‍රී ලෝක ධාතු දස දහසක් ලෝධා කම්පාවට පත් වුණා. ඒ මහා සත්වයන් වහන්සේ පාරමිතා පුරලා මේ මනු ලෝකෙට වැඩම කරපු මොහොතේදී ඒ දස දහසක් ලෝක ධාතු කම්පා වෙනවා කියන්නේ මේ වගේ එක පොලෝ තලයක් නෙමේ, පොලෝ තල දස දහසක් හරියට කුඹල් සකක් වගේ කම්පා වෙනවා, දෙදරා යනවා, ගුගුරා යනවා. ඇයි එහෙම සිද්ධ වෙන්නේ? මේ සත්වයන් වහන්සේගේ මහා ගුණ බලය ඉදිරියේ කිසි කෙනෙක් නොකළ විදිහ කැපකිරීම සිද්ධ කරලා, කිසි කෙනෙක් නොයවසපු විදිහට ඉවසලා අනන්ත සංසාර ගමනක පාරමි පුර පුරා ඇවිල්ලා ඒ මහා සත්වයන් වහන්සේ මහ පුදුම සහගත ලෙස ආශ්චර්ය මත් ලෙස මේ ලෝකෙට බැඳම කළා. සාමාන්‍ය කෙනෙක් ලෝකෙට පැමිණෙනවා වගේ නෙමෙයි, ඉපදෙන මොහොතේදීම ලුම්බිනී සාල බන උද්‍යානයේ ඒ පුත්කුමරු පිළිගත්තේ අරහන්තක බ්‍රහ්ම රාජවරු ඇවිල්ලා. පෙර බුද්ධ ශාසනවල රහත් බවට පත් වූ බ්‍රහ්ම රාජවරු හතර දෙනෙක් රන් දැලකින් තමයි ඒ මහා සත්වයන් වහන්සේ පිළිගන්නේ. ඉන් අනතුරුව තමයි දේව රාජවරු අඳුන් දිවි සමකෙන් පිළිගන්නේ. ඉන් අනතුරුව තමයි රාජකීයයන් විසින් පිළිගනු ලබන්නේ. ඉතින් ඔය විදිහට ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ මහා පොළොවට පහළ වෙච්ච මොහොතේ දස දහසක් ලෝක ධාතු කම්පා වෙනවා. මව් කුස පිළිසිඳ ගන්න මොහොතේ දෙතිසක් මංගල පෙරනිමිති වලින් මේ අනන්ත සක්වා තලස සැරසී යනවා. ඒ වගේම උපදින මොහොතේ මහා අභිනිෂ්ක්‍රමණය සිද්ධ කරන මොහොතේ, ඒ විතරක් නෙමෙයි ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ලෝතුරා බුද්ධ රාජ්‍යයට පත්වන මොහොතේ, ඒ විතරක් නෙමෙයි ඒ භාග්‍යවතුන් වහන්සේ පළමු ධර්ම දේශනාව සිද්ධ කරන මොහොතේ, ඒ විතරක් නෙමෙයි විශේෂ ධර්ම දේශනා සිද්ධ වෙන අවස්ථා තියෙනවා. අනන්ත සක්වා තලවලට ආඥා චක්‍රය පතුරවලා ඒ වගේම පිරිනිවන් වඩින මොහොතේ කියන මෙන්න මේ අවස්ථාවන් දෙතිසක් මංගල පෙර නිමිති වලින් මේ අනන්ත සක්වා තල සැදී සැරසී යනවා. ඒක කෙනෙකුට බැලූ බැල්මට ගෝචර වෙන්නේ නැහැ. කෙනෙකුට බැලූ බැල්මට ගෝචර වෙන්නේ නැහැ කියන්නේ දෙතිසක් මංගල පෙර නිමිති වලින් අනන්ත සක්වල සැරසෙනවා කිව්වාම ඒක සාමාන්‍ය මිනිසාට අදහා ගන්න බෑ. අපි කවදාවත් දැකලා නැහැ මේ ලෝකෙ මේ අහස් කුස බැහැන්න මල් වියනක් තියෙනවා. නමුත් ඒ භාග්‍යවතුන් වහන්සේ මව් කුස පිළිසිඳගත්ත, මෙලොවට පහළ වෙත්ත, ඒ ආදී අවස්ථාවල මේ මුළු මූබ කුස බැහැන්නට ඕලම්බක පියුම්, එහෙම නැත්නම් නැට්ට උඩට තියෙන පෙතිපතර යටට තියෙන පියුම් පිපිලා මුළු අහස් කුස මල් වියනක් වගේ වුණා. ඒ වගේම මේ මහ පොළවේ කඳු වැටි සාගර ජලතල හෙල්මලු මඩගෝරු මේ සියල්ල බැසෙන්නට මල් පිපී ගියා, පස්පියුම් පිපී ගියා. එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් ඒසා ගැඹුරු සාගරයේ කොහොමද පස්පියුම් පිපෙන්නේ කියලා. ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ ගුණ අනුහස, ගුණ බලය, ගුණ තේජස. ඒවා සාමාන්‍ය මනසකට හිතුවට හිතා ගන්න අමාරුයි. නමුත් බුදුරජාණන් වහන්සේගේ ඒ තේජස දකින අය ඒ ගුණේ යන්තරමකින් හෝ අවබෝධ කරගත්තේ නැත්නම් අපි ලැබිච්ච අපට ලබාගත් මේ බුද්ධ ශාසනයේ වටිනාකම දැනෙන්නේ නැතුව යනවා. එනිසා අනිවාර්යෙන් මේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතය හා බැඳිච්ච අච්චරිය අද්භූත භාවයන් අපි ඉගෙන ගන්නට ඕන. අපේ ශාස්ත්‍රඥ වහන්සේ මේ සාමාන්‍ය මිනිසෙක් නෙමේ, සාමාන්‍ය දෙවියෙක් බ්‍රහ්මෙක්, එහෙම නැත්නම් සාමාන්‍ය සත්වයෙක් නෙමේ, අනන්ත සංසාරයක පාරමී බලයක් අතැතිව අප්‍රමාණ පින් පුරලා ලෞතුරා බුද්ධ රාජ්‍ය වෙනුවෙන් හැම කැපකිරීමක්ම කරලා පැමිණිච්ච උතුමන් වහන්සේ නමක් ඒ භාග්‍යවත් වූ අරහත් වූ බුදුරජාණන් වහන්සේ. එතකොට ඒ කාරණය පිළිබඳව හොඳ අවබෝධයක් අපි හැම දෙනාම ඇති කරගත්තේ නැත්නම් ඒ අවබෝධය නැතුව තිසරණේ පිහිටන්න ලැබෙන්නේ නැහැ. තිසරණේ හරියාකාරව පිහිටියේ නැත්නම් ඒ තිසරණයෙන් ලැබෙන පිහිට ආරක්ෂාව, සරණ, රැකවරණය ලැබෙන්නේ නැහැ. එහෙනම් පින්වතුනි, මේ කාරණය බොහෝම හොඳින් ජීවිතයට ගලප ගන්න බුදුරජාණන් වහන්සේගේ මේ අසිරිමත් ජීවිතයේ ඇති මිහිර ඔබ දකින්න, අසිරිමත් ජීවිතයේ ඇති ආනුභාවය ඔබ දකින්න දකින්න තමයි මේ හිතේ පැහැදීම වැඩි වෙන්නේ. බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීම වැඩි වෙන්න තමයි අපට මේ ජීවිතය තුළ ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ අමා ධර්මය ජීවිතේ ප්‍රගුණ කරගන්න කල්පනා මතු වෙන්නේ. එහෙනම් බුදුරජාණන් වහන්සේගේ මිහිරි චරිතයේ මේ මිහිරි සිහි සටහන් කොයි වෙලාවෙත් හිතට ගන්න ඕන. එතකොට තෘප්තිමත් ජීවිතයක්, සැනසෙලිදායක ජීවිතයක් ලැබෙනවා. ඒ භාග්‍යවතුන් වහන්සේ මේ මහා පොළොවට පහළ වෙන වෙලාවේ දස දහසක් ලෝක ධාතුන් කුඹල් සකක් වගේ වෙවුලා ගුගුරා යමින්
මොකක්ද ලබා දීපු පණිවිඩය? සබ්බඤ්ඤත ඥාන පටිලාභස පුබ්බ නිමිත්තං. ඒකාන්ත වශයෙන් මේ උතුමන් වහන්සේ සර්වඥතා ඥානාලෝකයේ ලබනවා. සර්වඥතා ඥානාලෝකයේ ලබලා මේ මුළු ලෝකයම ඒ ආලෝකයෙන් බබළුවනවා කියන මිහිරි පණිවිඩයයි ලබා දුන්නේ. සර්වඥතා ඥානය උදා පහදා කරගෙන සර්වඥතා ඥානාලෝකයෙන් මේ මුළු ලෝ ධාතුව නෙමේ අනන්ත සත්වල ආලෝකමත් කරනවා. සම්බඤ්ඤුත ඥානය කියන්නේ සියල්ල දක්නා ඥානය. සියල්ල දක්නා ඥානය කියලා කියන්නේ සවිඥානක අවිඥානක දුරලඟ පිහිටි ආධ්‍යාත්මික බාහිර සත්ව සංඛාර අවකාශ කියන මේ සියල්ලම දක්නා ඥානයට කියනවා සම්බඤ්ඤුත ඥානය. සියල්ල දක්නා නුවණ. මේ සියල්ල දක්නා නුවණ සියල්ල දක්නා ඥානය ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට පහළ වෙනවා කියන පෙර නිමිත්ත මේ මහ පොළොවට පහළ වෙච්ච මොහොතේදීම දස දහසක් සක්වාතල කම්පා කරලා කම්පා වෙලා ඒ පෙර නිමිත්ත ලබා දුන්නා. දෙවි මිනිසුන්ට බලාපොරොත්තුවක් ඇති කළා. මේ දස දහසක් සක්වාතල ගුණ තේජසින් කම්පා කළ උතුමන් වහන්සේ මතු සියල්ල අවබෝධ කරන මුනිවරයෙක් බවට පත් වෙනවා කියලා. ඒ වගේ මේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට පහළ වෙච්ච මොහොතේ කෝටි ලක්ෂයක් සක්වල ඇතැම් විට ඉන් ඔබ්බේ පිහිටි සක්වල පවා දෙවියෝ බ්‍රහ්ම රාජවරු මේ සක්වලට පැමිණුණා. ඒ වගේ අවස්ථාවන් කිහිපයයි තියෙන්නේ. බුද්ධ චරිතයේ සුවිශේෂී සිදුවීම් සිද්ධ වෙන විට තමයි එහෙම පැමිණෙන්නේ. එදා භාග්‍යවතුන් වහන්සේ පහළ වෙච්ච මොහොතේ දේවතානං ඒක චක්කවාලේ සන්නිපාතෝ සියලු දෙවියෝ එකම සක්වලක එකතු වෙලා සියලු දෙවියෝ එකම සක්වලකට පැමිණිලා ප්‍රීති ගෝසා පවත්වන්න ගත්තා. ප්‍රීති ගෝසා පවත්වමින් අප්‍රමාණ සතුටකට පත් වුණා. ඒ අනන්ත සක්වල දෙවියෝ එක සක්වලකට, අනන්ත සක්වල බ්‍රහ්මයෝ එක සක්වලකට, මේ මංගල සක්වලකට, මේ මංගල සක්වලට පැමිණීමෙන් පෙර නිමිත්තක් ලබා දුන්නා. මොකක්ද? ඒ භාග්‍යවත් වූ අරහත් වූ බුදුරජාණන් වහන්සේ ධම්මචක්ක පවත්වන කාලේ ඒකප්පහාරේනීම සන්නිපතිත්වා ධම්ම පටිග්ගහනස්ස පුබ්බ නිමිත්තං. ඉසිපතන මිගදායි මතු මත්තට ඒ අනුත්තර ධර්ම චක්‍රය ප්‍රවර්තනය කරන දවසෙදි අනන්ත සක්වලින් දෙවියෝ බ්‍රහ්මයෝ ඇවිල්ලා පැමිණිලා සංඛ්‍යා පතයකින් කිව නොහැකි අප්‍රමාණ පිරිසක් ඒ අමා ධර්මය අවබෝධ කරනවා, ඒ අමා ධර්මය අවබෝධ කරනවා කියන එකට පෙර නිමිත්තක් එදා ඒ අනන්ත සක්වලින් දෙවියෝ එකතු වෙලා ලබා දුන්නේ. සැබවින් මේ පෙර නිමිත්ත සැබෑ සත්‍යයක් බවට පත් වුණා. ඉසිපතන මිගදායේදී ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අමා ධර්මය, අමා සදහම් ගංගාව දෙවි මිනිසුන්ට ගලා යන්නට සැබවින්ම සැලැස්සුවා. ඒ වගේ මේ භාග්‍යවතුන් වහන්සේ මේ ලෝකෙට පහළ වෙච්ච වෙලාවේ සිද්ධාර්ථ කුමාරයා ලෙස ඉස්සෙල්ලාම බ්‍රහ්ම රාජවරු තමයි පිළිගත්තේ. බ්‍රහ්ම රාජවරු, දේව රාජවරු තමයි ඉස්සෙල්ලාම පිළිගන්නේ. පඨමං දේවතානම් පටිඝාන, මේ දෙවිවරු නැත්තම් බ්‍රහ්ම රාජවරු ඉස්සෙල්ලාම පිළිගැනීමෙන් අදහස් කළේ නැත්තම් පෙර නිමිත්තක් ලබා දුන්න මොකක්ද එයින් සිද්ධ වෙන්නේ? මගින් කියාපෑව ලෝකයට චතුන්නම් මේ ලෝකේ ජීවත් වෙනවා විවිධාකාර පුද්ගලයෝ. ඒ කියන්නේ විවිධාකාර මානසික මට්ටම් වලින් කල් ගෙවන අය. ඒ හැම දෙනාටම පෙරපින තිබේ නම් ඒ අයට හිත සමාධිමත් කරන මාවත විවර කරගන්න පුළුවන් රූපාවචර අරූපාවචර වශයෙන්. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ආශ්චර්යමත් ජීවිතය මේ ලෝකෙට ලැබෙන මොහොතේදීම භාග්‍යවතුන් වහන්සේටත්, භාග්‍යවතුන් වහන්සේගේ අනුශාසනාව පිළිගන්නා මතු පරපුරටත් ඒකාන්තයෙන් සමාධිමත් ජීවිතයක් ලැබෙනවා. එහෙම නැත්නම් රූපාවචර ධ්‍යාන උපදවා ගන්න ලැබෙනවා. චතුන්නම් රූපාවචර ධ්‍යානානම් පටිලාභසේ තම් පුබ්බ නිමිත්තං. සතරක් වූ රූපාවචර ධ්‍යාන උපදවාගෙන සමාධි බලයෙන් යුක්ත වෙනවා කියන පෙර නිමිත්තයි ඒ භාග්‍යවතුන් වහන්සේ පහළ වන මොහොතේදීම මේ ලෝකෙ මිනිසුන්ට ලබා දුන්නේ. ඒ වගේම මේ භාග්‍යවත් වූ අරහත් වූ බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට පහළ වෙන වෙලාවේ පහළ වෙච්ච මොහොතේ පත්‍යා මනුස්සානම් පටිඝාන, ඉස්සෙල්ලාම පිළිගත්තේ දෙවිවරු බ්‍රහ්ම රාජවරු, ඉන් අනතුරුව තමයි පිළිගත්තේ මේ ලෝකෙ හිටපු රාජකීයයන් විසින්. එහෙම පිළිගැනීමෙන් අදහස් කරනවා, එහෙම නැත්තම් පෙර නිමිත්තක් ලබා දෙනවා, චතුන්නම් අරූපාවචර ධානානම් පටිලාභස්සේ තම් පුබ්බ නිමිත්තං. සතර අරූපාවචර ධාන ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ උපත කළ මේ ලෝකයට අපේ අරූපාවචර ධාන මිහිර විඳගන්න අවස්ථාව සලසා දෙනවා කියලා. මතු යම් මොහොතක ඒ දේ සිද්ධ කරනවා කියන්නට
පෙර නිමිත්තක් තමයි එලෙසින් මේ ලෝකෙත් දැක ගන්නට ලැබුණේ. බලන්නේ ජීවිතේ මොනතරම් ආශ්චර්යම පුදුම සහගත මිහිරි සිදුවීම් වලින් පිරීලාද. ඒ ආශ්චර්යමත් වූ පුදුම සහගත මිහිරි සිදුවීම් වලින් පිරිච්ච ජීවිතය ගැන මොන පැත්තෙන් ඇහුවත් මොන පැත්තෙන් කල්පනා කළා. සැබවින්ම අසතුටක් ඇති වෙන්නේ නැහැ, සතුටක්මයි ඇති වෙන්නේ. පින්වතුනියේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට පහළ වෙච්ච වෙලාවේ දිව්‍ය ලෝකවල බ්‍රහ්ම විශේෂයෙන් මනුස්ස ලෝකෙ දිව්‍ය ලෝකවල තියෙන විවිධාකාර බෙර වර්ග, ඒ කියන්නේ විවිධාකාර වාදන භාණ්ඩ තියෙනවා. අන්නේ වාදන භාණ්ඩ අතර බෙර තියෙන විවිධාකාර හඬ නම් වෙන. අන්නේ බෙර ඉබේටම නාද වෙන්න පටන් ගත්තා. බලන්න මොනතරම් පුදුම සහගතද. මනුස්ස ලෝකෙ තියෙන ඒ බෙර, ඒ වගේම දිව්‍ය ලෝකෙ තියෙන දේව දුන්දුබි දිව්‍යමය බෙර නාද වෙන්න පටන් ගත්තා. ඒ නාදය කිසිම ගාන්ධර්වයෙකුට නංවන්න බෑ. මනුස්ස ලෝකෙ කිසිම කෙනෙකුට වාදනයෙන් ඒ නාදය නංවන්න බෑ. එතකොට තමා විසින්ම ඒ බෙර නාද වෙලා මේ සක්වල නෙමෙයි සමීපයේ තිබුණ දස දහසක් සක්වල ඒ එලෙසින් බෙර නාද වෙන්න පටන් ගත්ත. එතකොට මුළු නුඹ කුසම ඒක නින්නාද වුණා, මිහිරි හඬින් සැඳී ගියා. එතකොට එලෙසින් ඒ වාදනය කරන කෙනෙක් නැතුව, වයන කෙනෙක් නැතිව ඒ බෙර එලෙසින්ම වාදනය වෙලා එයින් මේ ලෝකයට පෙර නිමිත්තක් ලබා දුන්නා. මහතියා ධම්ම බේරියා අනුස්සවනසේ තම් පුබ්බ නිමිත්තා මතු මත්තට ඒ මහා සත්වයන් වහන්සේ ධාම නැමැති බෙරය වාදනය කරමින් දෙවි මිනිසුන්ගේ හද සන්තාන සනසනවා කියන්නට පෙර නිමිත්තක් ලබා දුන්න. සැබවින්ම ඒ ලබා දුන් පෙර නිමිත්ත අවුරුදු 35ක් ඇවෑමෙන් ඒ සම්බුද්ධ ජීවිතයේ නැත්තං ඒ උතුමන් වහන්සේගේ ජීවිතයේ සත්‍යයක් බවට පත් වුණා, ප්‍රත්‍යක්ෂයක් බවට පත් වුණා. ඒ වගේ මේ භාග්‍යවතුන් වහන්සේ මේ ලෝකෙට පහළ වෙච්ච නිමේෂය තුළ මේ ලෝකයේ වගේම දිව්‍ය ලෝකවල ඇති වීණාවන් සයමේව නැත්තම් තමාම වාදනය වෙන්න පටන් ගත්තා. වාදනය කරවන්නෙක් නැතුව තමාම ඒ වීණාවන්ගේ නාද නංවන්න පටන් ගත්තා. කිසිම ගාන්ධර්වයෙකුට, කිසිම බ්‍රහ්මයෙකුට, කිසිම මිනිසෙකුට එබඳු වාදනයක් ඒ වීණාවන්ගෙන් නංවන්නට බෑ. වීණාභරණානං සයමේව වජ්ජන, ඒ වීණාවන් තමාම වාදනය වීමෙන් ඒ පෙර නිමිත්තක් ලබා දුන්න මේ ලෝකයට මොකක්ද ඒ පෙර නිමිත්ත? අනුපුබ්බ විහාර පටිලාභස්සේ තම් පුබ්බ නිමිත්තං. ඒ භාග්‍යවත් වූ අරහත් වූ බුදුරජාණන් වහන්සේ නව අනුපුබ්බ විහාරයන් ලබනවා. ඒ වගේම සෝවාන ආදී මාර්ග හතර, ඵල හතර ලබනවා. ඒ වගේම නිරෝධ සමාපත්තිය උපදවනවා. එහෙම නැත්නම් රූපාවචර අරූපාවචර සමාපත්තිය උපදවනවා. ඒ වගේම ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ නිරෝධ සමාපත්තියත් උපදවනවා. මෙන්න මේ කියන නව අනුපුබ්බ විහරණයන් මතුමත්තට ලබාගෙන ලෝකයට මේ උතුමන් වහන්සේ ලබා දෙනවා කියලා කියන්නට පෙර නිමිත්තක් පානම වගේ ඒකාන්තයෙන් මේ මිනිස් ලෝකේ දිව්‍ය ලෝකවල තිබුණ සියලුම වීණාවන් වාදනය වෙන්න පටන් ගත්තා. ඒක හරිය පුදුම සහගතයි. මේම අවස්ථාවක් මේ ලෝකයට පැමිණුණා නම් පැමිණුණේ ඒ භාග්‍යවත් වූ අරහත් වූ බුදුරජාණන් වහන්සේගේ ආශ්චර්යමත් චරිතය තුළ පමණයි, වෙන තැනක නෙමෙයි. ඒ භාග්‍යවතුන් වහන්සේගේ පින්බර චරිතයෙන් පමණයි, වෙන තැනක නෙමෙයි. ඒ වගේම පින්වතුනි, ඒ බුදුරජාණන් වහන්සේ ලුම්බිනි සාල වනෝද්‍යානයෙන් සිරිපා කමල් මේ මහා පොළොවට දිගු කරපු වෙලාවේ මේ ලෝකේ යම් කිසි කෙනෙක් හිටියානම් හිරේ වැටිලා, හිරගෙබල වැටිලා, ඒ වගේම අඳුගරබල වැටිලා, කවුරු හරි කෙනෙක් හිටියානම් මේ ලෝකෙ විතරක් නෙමෙයි දස දහසක් සක්වල ඔය හිරගෙබල් වල තිබුණ සියලුම අගුළු දැමීම් ඉවත් වුණා. ඒ අඳුගරබල හිටපු සියලු දෙනා ඒ හිර බන්ධන වලින් බිඳුණා. ඒ විතරක් නෙමෙයි ගැට ගහලා හිටපු සත්තු හිටියානම්, අගුල් දාලා හිටපු සත්තු හිටියානම්, දන්වැල් වලින් වරපට වලින් ගැටගාලා හිටපු හිටියානම්, ඒ වරපට දන්වැල් පුපුරලා ඒ අඳුගරවල දොර ඇරිලා සියලු දෙනාට නිදහස එළියට එන්න ලැබුණා. මෙහෙම දවසක් එදා මේ මහා පොළොවට පැමිණුණා. එතකොට ඒ විදිහට ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ගුණ තේජසට සියලු හිරගෙවල හිටපු මිනිසුන්ට නිදහස ලැබුණා. තත්පරයකින් මොහොතකින් අනන්ත සංසාරයක පාරමිතා පුරලා, අනන්ත සංසාරයක දානාදී පින් පිළිවෙත් පුරලා මේ ලෝකයට පැමිණියේ මහා මුනිවරයන් වහන්සේට එහෙමයි මේ අවිඥානික වස්තුන් පවා ප්‍රතිචාර දක්වන්නේ. ලෝකේ සියලු සත්වයන්ට සැනසීම ලබා දෙනවා අස්මිමාන සමුච්ඡේදස පුබ්බ නිමිත්තා.
ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අස්මිමානය දුරු කරන අස්මිමානය කියන්නේ ආත්ම සංඥාව මම වෙමි කියන හැඟීම. ඒ අස්මිමානය දුරු කරලා සකලවිධ සත්ව ප්‍රජාවටම අමා සැනසිල්ල හිමි කර දෙනවා කියන්නට පෙර නිමිත්තක් ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ මහා පොළොවට 15 වන මොහොතේදීම 15 වන ඇසිල්ලේදීම ලබා දී වදාළා. හරි පුදුම සහගතයි නේද? ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උත්පත්ති මංගල්‍යයම ඒ තරම් ආශ්චර්යමත් නම් සෙසු මංගල්‍යයන් මොන තරම් ආශ්චර්යමත්ද? සම්බුද්ධත්ව මංගල්‍යය, ධර්මදේශනා මංගල්‍යය, ඒ මුළු සම්බුද්ධ ජීවිතයේ සෑම තත්පරයක්ම මහා මංගල්‍යයක් සැනකෙළියක් මේ දෙවියන් සහිත ලෝකයට. ඒ වගේම ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට පහළ වෙච්ච වෙලාවේ මහාජනස්ස සබ්බ රෝගෝ විගමෝ, මේසක්වල පිටසක්වල යම් මිනිස්සෙකුට හමේ රෝග, ඒ වගේම අතේ පයේ රුදා මොකක් හරි රෝගයක් තිබුණා නම්, මොකක්ම හෝ රෝගයක් තිබුණා නම්, කුසේ රෝග, දතේ, කටේ, බඩේ, ඔළුවේ රෝග තිබුණා නම්, ඒ සියලු රෝග සුවපත් වුණා. ආයේ කවදාවත් ඒ අත්තන්ට ඒ රෝග හැදුනේ නැහැ. ඒ භාග්‍යවතුන් වහන්සේ 15 වන නිමේෂයේ සියලු රෝගයන් සත්වයන්ට නැති වුණා කියවාම, එහෙම දවසක් මේ ලෝකෙට ආවනම් ඒ ආවේ සම්බුද්ධ චරිතයේ දවසක්මයි, වෙන කිසිම දවසක් නැහැ. 15 වෙච්ච මොහොතේ සියලු සත්වයන්ට නිරෝගී සුව ලැබුණා. මේ ලෝකෙ ලෙඩ්ඩු හිටියා නම් ලෙඩ්ඩු සියලු දෙනාම ඒ තත්පරයේ ඒ නිමේෂයේ සුවපත් භාවය ලැබුවා. ඖෂධ පානය කරලා නෙමෙයි, වෙන යම් ප්‍රතිකාරයකින් නෙමෙයි, දෙවියන්ගේ දේව හෘදයකින් නෙමෙයි, බ්‍රහ්මයන්ගේ බ්‍රහ්ම හෘදයකින් නෙමෙයි, වෙන කිසි දෙයකින් නෙමෙයි. ඒ ප්‍රාතිහාර්ය ලැබුවේම බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණ බලයෙන්. සංසාර ගමනක පාරමිතා පුරා පැමිණෙන ඒ උතුමන් වහන්සේ මේ ලෝකයට පැමිණිලා චතුසත්‍ය ඵල පටිලාභස්ස පුබ්බ නිමිත්තං, ඒ කාන්තෙන් චතුසත්‍ය ඵල චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා. දුකන දුක අවබෝධ කරනවා, දුකට හේතුව ප්‍රහාණය කරනවා, දුක්ඛ නිරෝධය සාක්ෂාත් කරනවා, දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාව පරිපූර්ණ වශයෙන් ප්‍රගුණ කරනවා කියන්නට පෙරනිමිත්තක් පානවා වගේ තමයි අර සියලු සත්වයන්ගේ රෝග පීඩා නැති වුණේ. සංසාර රෝගය දුරු කරන උතුමන් වහන්සේ මේ වඩින්නේ කියලා කියා දෙනවා වගේ මේ ලෝකයට බලන්න සිද්ධ වෙච්ච ආශ්චර්ය. මිනිසු දන්නේ නැහැ, ඇතැම් මිනිසු දන්නේ නැහැ කොහොමද මේ ලෙඩේ සුවපත් වුණේ කියලා. ඇතැම් විට දීර්ඝ කාලයක් තිබ්බ නිදන්ගත රෝග, පරම්පරා රෝග, ඒවා සියල්ලම නැති වුණා. කිසිම බෙහෙතකින් නෙමෙයි, ඖෂධ පානයකින් නෙමෙයි. මේ විදිහට මහා පුදුම ආශ්චර්යක් සිද්ධ වුණා මේ මිනිස් පියසේ, ඒ වගේම දස දහසක් සක්වා තලවල මිනිස් ලෝකවල. පින්වතුනි, මෙව්වා අදහා ගන්නට අපි මේ සරණ ගිය බුදුරජාණන් වහන්සේ සාමාන්‍ය කෙනෙක් නෙමෙයි, අසාමාන්‍ය පුණ්‍ය තේජසකින්, ගුණ බලයකින්, ඉරදියකින් සමන්නාගතව මේ ලෝකයට පැමිණිලා අප්‍රමාණ කැපකිරීම් කරපු උතුමන් වහන්සේ නම. අප්‍රමාණ කැපකිරීම් කළේ අනන්ත සත්වගක් දුකින් මුදවාලන්නට, අප්‍රමාණ කැපකිරීම් කළේ අනන්ත සත්වගක් සනහාලන්නට, අනන්ත සත්වගකට සුවය ලබා දෙන්නට, සැනසීම ලබා දෙන්නට. අන්න එතනයි වැදගත්ම කාරණේ. ඒ වගේම ඒ මහා උතුමන් වහන්සේ මේ මිහිමත සිරිපතුල් පිහිටුවන වෙලාවේ ජච්ඡන් දානං රූප දස්සනං, මේ ලෝකේ යම්තාක් හිටියානම් උපතින්ම ඇස්සන්ද වෙච්ච අය, දැන් අදත් කොච්චර ඉන්නවද ලෝකේ, මේ මිනිස් ලෝකෙ විතරක් නෙමෙයි දස දහසක් මිනිස් ලෝකවල උපතින් ඇස් අන්ධ වෙච්ච අය හිටියානම්, ඒ මහා සත්වයන් වහන්සේ ලුම්බිනි සාල වන උද්‍යානයෙන් සිරිපා පිහිටුවන වෙලාවේ ඒ හැම දිනාටම හොඳට දැස පෙනී ගියා. ඒ පෙනී ගිය දැස ආයේ ඒ ජීවිතේ කවදාමත් අන්ධ වුණේ නැහැ. මේ වගේ දෙයක් සිද්ධ වෙනවා කියන්නේ මොන තරම්නම් ආශ්චර්යමත්ද, පුදුම සහගතයිද? අනන්ත සංසාරයක කෝටි ප්‍රකෝටි ජනසංඛ්‍යාවකගේ දෑස සුවපත් කරන, ප්‍රඥා දෑස උපදවන, අහසේ තරු කැට පරයා දෑස දන් දීලා මේ ලෝකෙට පහළ වෙච්ච මුනිවරයන් වහන්සේට, එහෙම තමයි ඒ මුනිවරයන් වහන්සේගේ පහළවීම පිළිගත්තේ. බලන්න හිතලා, දෑස අන්ධ වෙච්ච සියලු දෙනාට දෑස ලබා දුන්නා. ඒ දෑස් ලබා දෙමින් මේ ලෝකයට මිහිරි බලාපොරොත්තුවක් ලබා දුන්නා. කොමක් දේ මිහිරි බලාපොරොත්තුව? දිබ්බ චක්කු පටිලාභස්ස පුබ්බ නිමිත්තං. ඒ කාන්ත වශයෙන් භාග්‍යවතුන් වහන්සේ මතු යම් මොහොතකදී, නැත්තං ඒ සිදුවත් කුමරු මතු යම් මොහොතක දිබ්බ චක්කු ඥානය ලබනවා. දිබැසින් මුළු ලෝක විශ්ව ධාතුවම දකින ඥානය උපදවා ගන්නවා. සියලු සත්වයනට ඒ ආලෝකයේ ඥානාලෝකය ලබා දෙනවා.
දිවස් උපදවන ඥානය උපදවාගෙන සියලු සත්වයන්ටත් ඒ ඥානෝත්පාදනයට මාවත කියනවා කියන්නට පෙර නිමිත්තක් කියලා ලබා දුන්නේ. මොකක්ද ඒ පෙර නිමිත්ත? සියලු සත්වයන්ට, සියලු සත්වයන්ට දහම් ඇස් උපදවා දෙන පෙර නිමිත්ත. පින්වතුනි, උපතින්ම අන්ධවෙච්ච මිනිස්සේ, උපතින් අන්ධවෙච්ච මිනිස්සෙක් මේ ලෝකේ තියෙන මොනම ප්‍රතිකාරයකින්ම, මොනම බෙහෙතකින්වත් සුවපත් කරන්න පුළුවන්. එහෙම සුවපත් කරන්නේ මොන යදිල්ලකින්වත් සුවපත් වෙන්නේ නැහැ. මොන දෙවියෙකුටවත්, බ්‍රහ්මයෙකුටවත් ඒ දෑසාය ලබා දෙන්න බෑ. නමුත් ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච මොහොතේ මේ සක්වල දසදහසක් සක්වල යම් අන්ධයෙක් හිටියානම් ඒ සියලු අන්ධයන්ගේ ඇස් දෙක ඉතා හොඳට පේන දෑසක් බවට පත් වුණා. අන්ධ වෙලා තිබුණද කියලා සටහනක්වත් නැහැ. ඒ තරමින්ම ඒ බුදු අනුහස පැතිර ගියා මේ අනන්ත සක්වාතල තුළ. ඊළඟට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ලුම්බිනී සාල වනෝද්‍යානයෙන් මේ මහා පොළොවට සිරිපතුල් දික් කරපු වෙලාවේ තවත් ආශ්චර්යමත් සිදුවීමක් සිද්ධ වුණා. බධිරාණන් සද්ද සවන බිහිරි වෙලා හිටියනම් කවුරු හරි කෙනෙක් මේ ලෝකෙ විතරක් නෙමෙයි, දස දහසක් සක්වා තල අභ්‍යන්තරයේ මනුස්ස ලෝක දස දහසක් තියෙනවා. ඒ මනුස්ස ලෝක කවුරුන් හෝ කෙනෙක් බිහිරි වෙලා හිටියනම් ඒ සියලු දෙනාට මොහොතකින් සවන් යුග හොඳට ඇහෙන්න පටන් ගත්තා. කිසිම ඖෂධයකින් සුවපත් කළ නොහැකි සුවය ඔවුනට ලබා දුන්නා. ඒ බිහිරි වූ උදවියට ඒ ශබ්ද ඇසෙන්නට පටන් ගැනීමෙන්, එහෙම නැත්නම් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ පහළ වීම තුළ බිහිරි වූවන්ට සවන් යුග ලැබීමෙන් පෙර නිමිත්තක් බලාපොරොත්තුවක් මේ ලෝකයට ලබා දුන්නා. දිබ්බසෝත ධාතු පටිලාභස පුබ්බ නිමිත්තං මේ පහළ වූ උතුමන් වහන්සේ මතු දිව්‍ය සෝත ඥානය ලබනවා. දිව්‍ය සෝත ඥානය කියන්නේ දෙවියන්ගේ කතාබස් අසන, ඒ වගේම බ්‍රහ්මයන්ගේ කතාබස් අසන, ඒ වගේම දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක, දුර ඈත ශබ්ද අසන්නට පුළුවන් ඥානය. දිබ්බ සෝත ඥානය, දිව කන් ලැබීම. ඒ කියන්නේ දෙවියන්ට තියෙන සවන් වලට පුළුවන් දෙවියන්ට ඕන තරම් ඈතක කතා කරන දේවල් ඒ දිව්‍ය ලෝකේ ඉඳන් අහන්න පුළුවන්. අන්න ඒක මනුස්ස ලෝකේ ඉඳන් උපදවා ගන්නවා නම් ඒකට කියනවා දිබ්බ සෝත ඥානය කියලා. ඒක අභිඥා බලය. ඒක භාවනා කරලා චතුර්ථ ධ්‍යාන උපදවාගෙන ඒ අනුව ලබන්ට ඕන බලය. ඉතින් මේ භාග්‍යවත් වූ අරහත් වූ බුදුරජාණන් වහන්සේ ඒ දිබ්බ සෝත ඥානය මතුමත්තට ලබාගෙන ලෝකයට ඒ ඥානාලෝකය උදා කරනවා කියන්නේ පෙර නිමිත්තක් පානව වගේ මේ ලෝකේ යම්තාක් උපතින් බිහිරියයි හිටියානම් ඒ සියලු දෙනාට සවන් යුග ඇසී ගියා. මෙහෙම ආශ්චර්යමත් මොහොතක් ලෝකෙට ආවනම් ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පහළ වූ මොහොතේම තමයි, ඒ වගේම මෞකුසට පැමිණි මොහොතේ, එම නැත්නම් ඒ සම්බුද්ධ ජීවිතයේ ආශ්චර්යමත් සිදුවීම් අභිමුව තමයි එබඳු මහපුදුම ආශ්චර්යයක් මේ ලෝකෙ සිද්ධ වුණේ. ඊළඟට ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ මහ පොළොවට පහළ වෙච්ච මොහොතේ ජාති ජලානං අනුස්සතුප්පාදෝ, මේ ලෝකෙ හිටපු උපතින්ම කෙලතොළු උදවිය ඉන්නවා, උපතින්ම සිහි කල්පනාවක් නැහැ, මල මුත්‍රා ගොඩේ ඔහි වැගිරිලා මල මුත්‍රා ගොඩේ ලගිමෙන් ඉන්න ඇත්තෝ ඉන්නවා. කිසිම සිහියක් නැහැ, කිසිම කල්පනාවක් නැහැ, කිසිම අදහසක් නැහැ, කළ යුත්ත නොකළ යුත්ත ගැන අදහසක් නැහැ. ආන්නේ උදවිය ඉන්නවා මේ ලෝකේ. ආන්න එහෙම උදවියට ඉතාම හොඳ සිහි කල්පනාවක් ලැබුණා, හොඳ සිහියක් ලැබුණා. සිහියක් ලැබුණා කියන්නේ කළ යුත්ත මොකද්ද, නොකළ යුත්ත මොකද්ද, තමන්ගේ වැඩ තමන්ට කරගන්නට මල මුත්‍රා හඳුනපු නැති උදවියට හොඳ සිහියක් ලැබිලා, සිහි කල්පනාවක් ලැබිලා, හොඳ සිහිය තියෙන උදවිය කටයුතු කරන්න යම්සේද, අන්න එහෙම කටයුතු කරන්න පටන් ගත්තා. ඔය ඇතැම් ගෙවල ඉන්නවනේ මුළු ජීවිත කාලයේම ඇඳට වෙලා කල් ගෙවනවා, මල මුත්‍රා පිට වෙනවා දන්නේ නැහැ, ඒ වගේම කටෙන් කෙල බේරෙනවා දන්නේ නැහැ, ඒ වගේම අත්පා කොර වෙලා දන්නේ නැහැ, රෑ දවල් උදා වෙනවා දන්නේ නැහැ. ඔය විදිහට අවුරුදු 20 30 40 ඉඳලා මිනිස්සු මැරිලා යනවානේ. අපිත් සංසාරේ එහෙම හිටියනේ ඕන තරම්. අන්නේම හිටපු අයට එදා භාග්‍යවතුන් වහන්සේගේ පහළ වීම සිද්ධ වෙච්ච මොහොතේ ඉතා හොඳ සිහි කල්පනාවක් ඇති මිනිස්සු වගේ නැගිටලා මේ මහ පොළවේ ඉතාම සිහියෙන් කටයුතු කරන්න පටන් ගත්තා. එයින් මේ ලෝකයට ඒ සිදුවීම තුළ විශේෂ බලාපොරොත්තුවක් ලබා දුන්න. මොකක්ද බලාපොරොත්තුව? චතු සතිපට්ඨාන පටිලාභස පුබ්බ නිමිත්තං, මේ පහළ වූ උතුමන් වහන්සේ මතු මේ ලෝකයට දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය නිබ්බානස සච්චිකරණත්තාය, දුක් දොම්නස් දුරු කරන, නිවන් සාක්ෂාත් කරන මිහිරි මෘදු මාවත, ඒ කායන මාර්ගය, සතර සතිපට්ඨානය, සතිපට්ඨාන මාර්ගය ලෝකයට දායාද කරනවා. මේ උතුමන් වහන්සේ අවබෝධ කරගෙන ලෝකයට සතිපට්ඨාන ප්‍රතිලාභය
ලබා දෙනවා කියන පෙරනිමිත්ත සැබවින්ම එලෙසින් ලබා දෙන්නට යෙදුණා. බලන්න මේක හරි පුදුම සහගතයි. සතිපට්ඨානේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. එදා කුරු රටදී සතිපට්ඨානේ දේශනා කරලා අප්‍රමාණ සත් වර්ගකට කර්මස්ථාන 21ක් අනුසාරයෙන් නිවන් පුරයට යාවෙන හැටි, මේ ජීවිතයේ ශෝක කඳුළු නැති කරගන්න හැටි, දුක් විපත් මඟහරවා ගන්න හැටි, හැඳීමෙන් වැළපීමෙන් සදාකාලයට නිදහස් වන හැටි ඒ මාවතෙන් කියා දුන්නා. භාග්‍යවතුන් වහන්සේගේ සිරිපා මහ පොළොවේ පිහිටනකොටම ඒ උතුම් මිහිරි බලාපොරොත්තුව ජනතාවට ලබා දීලා ඒ බලාපොරොත්තුව ඉෂ්ට කළා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. එවැගේම ඔය පීඨ සප්පි කියලා කියන්නේ පින්වතුනි පුටුවලට වෙලා ඇඳන් වලට වෙලා මුළු ජීවිතේම කල් ගෙවනවා. කවදාවත් බිමට බැහැලා ඇවිදගෙන යන්න බෑ. අත් දෙක පොර වෙලා, පා දෙක පොර වෙලා ජීවිත කාලෙට දිගහරින්න බැරි මිනිස්සු කොච්චර ඉන්නවද මේ ලෝකේ? මේසක්වල පිටසක්වල කොච්චර ඇතිද? අපිත් එහෙම කොච්චර සංසාරේ ඉන්න ඇතිද? ඉතින් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ මහ පොළොවට පහළ වෙච්ච කාලේ පංගුලානම් පදසාගමන අන්නේ බඳු අත්පා කොරවෙච්ච උදවිය පුටුවල ජීවිත කාලෙටම හිටපු ඇත්තෝ ඇඳන්වල හිටපු ඇත්තෝ නැගිටලා ඇවිදින්න පටන් ගත්තා. දුව පැන ඇවිදින්න පටන් ගත්තා. මිහිරිල මිහිරෙන් මිහිරට නර්තන දක්වන්න පටන් ගත්තා. පුදුමයි නේද? ආන්නේ විදියට එක තැන් වෙලා හිටපු ජීවිත කාලයක් වද වේදනා මැද කල් ගෙවපු, ජීවිත කාලයක් දුක පීඩාවෙන් කල් ගෙවපු උදවිය එලෙසින් නැගිටලා ඇවිදින්න පටන් අරගෙන මේ ලෝකයට මිහිරි බලාපොරොත්තුවක් ලබා දුන්නා. චතුරිද්ධිපාද පටිලාබස පුබ්බ නිමිත්තං ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඉර්ධිපාද හතර ලබනවා. මතු යම් මොහොතක ඉර්ධිපාද හතර ලබාගෙන ඒ සතර ඉර්ධිපාදයන් හි මිහිර දෙවි මිනිසුන්ටත් ජනනය කරවනවා. මොනවද සතර ඉර්ධිපාද කියන්නේ? ඡන්ද, චිත්ත, විරිය, වීබංසා කියන මෙන්න මේ ඉර්ධිපාද හතර. ඇයි මට ඉර්ධිපාද කියන්නේ? මේ කිසිම කෙනෙකුට දෙවනි නොවන විදිහේ බලවත් කුසල ඡන්දයක්. ඒක තමයි ඡන්ද ඉර්ධිපාදය කියන්නේ. ඒ වගේම කිසිම කෙනෙකුට නොදෙවෙන විදිය බලවත් වූ කුසල් කිත් පහළ වෙනවා ඒ භාග්‍යවතුන් වහන්සේ ලෞතර බුද්ධ රාජ්‍ය පිණිස. ඒ වගේම භාග්‍යවතුන් වහන්සේගේ හිතේ ශක්තිය, ඒ හිතේ බලය මේ ලෝකේ කාටවත් නැහැ. ඒ වගේම භාග්‍යවතුන් වහන්සේගේ වීරය මේ ලෝකේ කාටවත් නැහැ. ඒක අසාමාන්‍ය වීරිය. ඒ වීරිය නිසා නොසිතූ නොපැතූ දේ සිද්ධ වෙනවා. ඒ කුසල ඡන්දය, ඒ සිත, ඒ වගේම ඒ ප්‍රඥාව, වීමංසා කියන්නේ ප්‍රඥාව. ඒ ප්‍රඥාව හිම් කොටගත් මේ සතර ඉර්ධිපාදයන් නිසා සාමාන්‍ය මිනිසුන්ට හිතාගන්න බැරි දේ සිද්ධ වෙනවා. සාමාන්‍ය දෙවියන්ට බ්‍රහ්මයන්ට අදහාගත නොහැකි මට්ටමේ දේ ඔය කුසල ඡන්දය, කුසල චිත්තය, කුසල වීරිය, කුසල ප්‍රඥාව දියුණු කරලා උපදවා ගන්නවා. ඉතින් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ ඒ ඡන්දය, චිත්තය, විරිය, වීමංසාව කියන සතර ඉර්ධිපාදයන් අසම සම ආකාරයෙන් මතුමත්තේ පහළ වෙනවා කියනට පෙරනිමිත්තක් පානවා වගේ තමයි අර උපතින්ම එක තැන් වෙලා හිටපු අත්පා කොර වෙලා හිටපු උදවිය නැගිටලා මේ මහ පොළවේ නර්තන දක්වමින් නටමින් ඇවිදලා ඒ පෙරනිමිත්ත ලබා දුන්නේ. මේ සක්වල විතරක් නෙමෙයි, දස දහසක් සක්වල ඒ සියල්ල එලෙසින්ම සිද්ධ වුණා. බලන දැන් මෙව්වා ඇහෙනකොට සාමාන්‍ය කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙම සිද්ධ වෙන්න පුළුවන්ද? මොකද අපි දැකලා නැහැ ජීවිත කාලයකට උපතින් අන්ධ කෙනෙකුට ඇස් ලැබෙනවා. ඒ වගේම උපතින් බහිර කෙනෙකුට කන් ලැබෙනවා. ওই විදිහට ජීවිත කාලෙම ඇඳක පුටුවක හිටපු මිනිස්සේ එහෙම ඇවිදලා යනවා අපි දැකලා නැහැ, අපි අහලත් නැහැ. ඒ කියන්නේ අපි දැකපු නැති අහපු නැති දේ අපි පිළිගන්න සූදානම් නැහැ. පින්වතුනි අපි දැකපු දේ අහපු දේ අභයටයක් තරම්වත් ප්‍රමාණ කරන්න බෑ. ඊටත් වඩා කුඩායි. හැබැයි අපි නොදකපු දේ, නොවිඳි දේ, නොදන්න දේ මේ මහ පොළොවට වඩා වැඩි. ඉතින් ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ කියන්නේ අසිරිමත් උතුමේ, කල්ප කෝටි සත සහස්‍ර ගාණක් එකම පාරමිතාව එක දිගට පුරපු උතුමේ. එවන් උතුමකගේ පාරමී බලය, පාරමී හරසර මොනතරම් පුදුමයිද, මොනතරම් ආශ්චර්යමත්ද? ඉතින් එවන් උතුමෙකුට මේ අවිඥානික වස්තුන් පවා අවනත වෙනවා කියන එක පුදුම සහගත නැහැ. ඒ පාරමිතා බලය භාග්‍යවතුන් වහන්සේගේ පාරමී අනුහසින් තමයි අර ඒ අසරණයන්ගේ අසරණ භාවය තාවකාලිකව නමුත් ඒ ජීවිතයට නමුත් නැති වුනේ. සැබවින් මෙලෙසින් අන්ධයන්ට ඇස් ලැබිලා, බහිරන්ට කන් ලැබිලා, එහෙම නැත්නම් ඇඳන් වලට වෙලා හිටපු උදවියට ඇවිදින්න ලැබිලා මොනතරම් මංගල්‍යයක්ද? මෙහෙම දේවල් එක ගමක සිද්ධ වුණොත්, එක රටක සිද්ධ වුණොත්, එක ලෝකයක සිද්ධ වුණොත් ඒක නම් මේ ලෝකේ මිනිසුන්ට අදහා ගන්න බැරි වේවි. අනන්ත සක්වල එහෙම සිද්ධ වෙනකොට මොනතරම් ආශ්චර්යයක්ද? ඊළඟට මේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ මහ පොළවේ සිරිපා පියුම් පිහිටවපු වෙලාවේ
තව ආශ්චර්යමත් දෙයක් සිද්ධ වුණා. මොකක්ද ඒ ආශ්චර්යමත් දේ? මේ ලෝකයේ ඒ රටවල තියෙනවා විදේශ ගමන් ගියපු නෞකාවන්. ඒ වගේම ඔරු පාරු වගේ මහා සාගරයේ තරණය කළ දුර ඈත විදේශ රටවල වරාය වෙත පැමිණිත පටුණු ගම්මාන වෙත පැමිණිත නෞකා තිබුණා නම් මිනිස්සු අරන් යන නෞකා, වෙළඳ භාණ්ඩ අරන් යන නෞකා, මේ සියල්ලම තම තමන්ගේ රාජ්‍යයේ තම තමන්ගේ තොටුපළට වරායට ක්ෂණයකින් පැමිණුණා. මාස ගණන් මහා සාගරයේ තරණය කළ දුර ඈත රටවල වරායවල නැංගුරම්ලා තිබුණ ඒ මහා සුවිශාල නෞකා ඒ සෙනඟ පිටින් ඒ අවශ්‍ය බලුමුට්ටු ඇතුව තමන්ගේ රටේ තමන්ගේම වරායට මොහොතකින් පැමිණුණා. මේක මේ මහා පොළොවේ සිද්ධ වෙච්ච දෙයක්. හරි පුදුම සාගතයි. එතකොට මේ සක්වල විතරක් නෙමෙයි දස දහසක් සක්වල මේ අසිරිය සිද්ධ වෙනවා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පහළ වෙන මොහොතේ එයින් මේ ලෝකේ සත්වයන්ට පෙර නිමිත්තක් ලබා දුන්නා. කුමක් දේ පෙර නිමිත්ත? චතු පටිසම්භිදා අධිගමස්ස පුබ්බ නිමිත්තක්. ඒ කාන්තෙන් මේ උතුමන් වහන්සේ ප්‍රතිසම්බිදා හතර ලබනවා. එක ඥාන විශේෂ හතර. අත්ථ පටිසම්බිදා, ධම්ම පටිසම්බිදා, නිරුත්ති පටිසම්බිදා, පටිභාන පටිසම්බිදා කියන ඥාන විශේෂ හතර. හේතු පිළිබඳව ඥානය, ඵලය පිළිබඳව ඥානය, ඒ හේතුඵල දහම භාෂාවකින් කියාදීමේ ඥානය, ඒ සමස්තය පිළිබඳව ඥානය. මෙන්න මේ කියන සතර ප්‍රතිසම්බිධාවන් මේ උතුමන් වහන්සේ මතු මත්තට උපදවාගෙන ලෝකෙට දේශනා කරනවා කියන්න පෙර නිමිත්තක් පානෝ වගේ තමයි අර විදේශගත නෞකාවන් ස්වීය වරායට තමන්ගේ තොටුපොලට පැමිණිලා ඒ බුදුරජාණන් වහන්සේගේ බුදු බලය ලෝකෙට කියාපෑවි. ඒ සිද්ධාර්ථ කුමාරෝත්පත්තියේ අසිරිය මේ ලෝකයට අන්න එහෙමයි කියාපෑවේ. ඒ වගේම ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ මහා පොළොවට පහළ වෙච්ච වෙලාවේ රතනානං සයමේව විරෝචන, මේ ලෝකේ ඇතිතාක් මැණික් වර්ග මනුස්ස ලෝකේ තියෙනවා, ඒ වගේම සාගර කුසේ පොළොවේ තියෙනවා මැණික් වර්ග, ඒ වගේම මිනිසුන්ට අයිති වූ අත්පත් වූ මැණික් වර්ග තියෙනවා, ඒ වගේම දිව්‍ය ලෝකේ මැණික් වර්ග තියෙනවා. මේ සියලු මැණික් වර්ග මේ සක්වල පෙර සක්වල මේ සියලු මැණික් වර්ග බබලන්න පටන් ගත්තා. රැස් විහිදුව විහිදුවා බබලන්න පටන් ගත්තා. ඒ සියලු රතන වර්ග මැණික් වර්ග රත්තරන් මුතු රිදී මේ සියල්ල විවිධාකාර විසිතුරු වර්ණ වලින් බබලවමින් ඒ බුදුරජාණන් වහන්සේගේ බුදු බලය බුදු වනුහස මේ ලෝකයට කියාපෑම. එලෙසින් ඒ රතනයන් බබලවමින් මේ ලෝකයට මිහිරි නිමිත්තක් ලබා දුන්නා. ධම්මෝ භාස පටිලාභස පුබ්බ නිමිත්තා. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ නැත්තම් මතු යම් මොහොතක මේ උතුමන් වහන්සේ ශ්‍රී සද්ධර්මාලෝකය ලබනවා. දහම් ආලෝකය ලබලා ඒ දහම් ආලෝකයේ මේසක්වල පිටසක්වල සියලු සත්වයන්ගේ හද සන්තානවල ලැබුම්ගෙන ඇති අවිද්‍යා අන්ධකාරය සදා කාලයට විදමනය කරලා ආලෝකමත් කරනවා කියන්නට පෙර නිමිත්තක් ඒ ලබා දුන්නේ. හරි පුදුම සහගතයි. බුදුරජාණන් වහන්සේ මේ ලෝකයට පහළ වෙච්ච මොහොතේ ඒ සියලු මැණික් වර්ග බබල බබලා කැලුම් මණ්ඩල නිකුත් කර කර නිකුත් කර කර මතුමත්තේ මේ පහළ උතුමන් වහන්සේ කාටවත් නැති කරන්න බැරි වූ අවිද්‍යා අන්ධකාරය දුරු කරලා ශ්‍රී සද්ධර්මෙ නැමැති ආලෝකයෙන් ධනමන ප්‍රබුද්ධ කරනවා කියන්නට පෙර නිමිත්තක් කියලා ලබා දුන්නේ. ඒ පෙර නිමිත්ත සැබවින්ම ඒ සිද්ධාර්ථ කුමාරෝත්පත්තියෙන් 35 අවුරුද්දක් ගත වූදා ඒ කාන්තේ මේ මහා පොළොව තුළ ඉෂ්ට සිද්ධ වුණා. ඊළඟට ඒ භාග්‍යවතුන් වහන්සේ මේ මහා පොළොවට පහළ වෙච්ච මොහොතේ නිරයේ අග්නි නිබ්බාපණ යම්තාක් මේ මහා පොළොවේ නිරයක් වේනම් අටමහා නිරයක් වේනම් ඔසුපත් නිරයන් වේනම් ඒ වගේ බුරා නැගෙන ගිනි ජාලා වේනම් ඒ වගේම පෙටසක්වල නිරයන් වේනම් බුරා නැගෙන ගිනි ජාලා වේනම් ඒ නිරයේ තියෙන ගිනි ජාලාවන් දැස යොදුන් 100ක් ඈත ඉඳන් බැලුවක් ඇස් පුපුරන මට්ටමේ මහා ගිනි ජාලාව අග්නි සන්තාපකර භාවයක්. ඒ සියලු ගිනි ජාලාවන් නිවී ගියා. පින්වතුනි මේක හිතා ගන්න බැරි මහා පුදුමයක්. සියලු ගිනි ජාලාවන් නිමී ගිහිල්ලා හරියට සිසිල් දිය පෙරී ගිය සුනීල සුපිරිසිදු දැකුම් කළු පුෂ්කරණියක් වගේ ඒ නිරේගත සත්වයන්ට අමාසුවයක් ලබා දුන්නා. අමාසුවයක් ලබා දුන්න ඒ තථාගත බුදුරුව මේ ලෝකෙට පහළ වෙච්ච වෙලාවේ ඒ සතර මහා එහෙම නැත්නම් ඒ අට මහා නිරයේ ගිනි දැල් නිමිලා දස දහසක් සක්වල නිරයන් හේ ගිනි දැල් නිමිලා මේ ලෝකයට මිහිරි පණිවිඩයක් ලබා දුන්න. කුමක්ද? ඒකාදස අග්නි නිබ්බාපනසේ තම් පුබ්බ නිමිත්තං. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ 11 ගින්නක් මතුමත්තේ නිවා දමනවා.
මොනවද එකොළොස් ගින්න කියලා කියන්නේ? රාග ගින්න, දේශ ගින්න, මෝහ ගින්න, ජාති, ජරා, ව්‍යාධි, මරණ, ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස්, උපායාස කියන මෙන්න මේ සියලු ගිනි නිවා දමනවා. සැබවින්ම ඒ හදවතෙත් ඒ ගිනි නිමී ගියා. සියලු සත්වයන්ගේ හද సంతානවල ඒ සියලු ගිනි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ නිමා දැම්මා. නදීසු තෝයස නප්පති වත්තනම්, ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච වෙලාවේ ගලා යන සියලු ගංගා නතර වුණා. හිතා ගන්නත් පුළුවන්ද? ඒ සියලු ගංගා මොහොතකට නතර වෙලා මේ ලෝකයට මිහිරි පණිවිඩයක් ලබා දුන්නා. චතු වේසාරජ්‍ය පටිලාභස පුබ්බ නිමිත්තං භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ චතු විසරද ඥාන ලැබනවා. සම්බුද්ධ ඥානය, ක්ෂීණාශ්‍රව ඥානය, අන්තරායකර ධර්ම පෙන්වන ඥානය, නිවන් මඟ පෙන්වන ඥානය, මෙන්න මේ විසරද ඥාන බල හතර ලබා ලෝකේ විසරදව මිනිසුන්ට සැනසෙල්ල හිමි කරලා දෙනවා කිසිඳු අභියෝගයකින් තොරව. මෙන්න මේ කාරණය ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ උප්පත්ති මංගල්‍යයේ ලෝකයට කියා දුන්නා. ඒ වගේම ලෝකාන්තරේ ආලෝකෝ, සක්වල තුනක් එකතු වෙන තැන තියෙනවා ලෝකාන්තරික නිරය. අන්නේ ලෝකාන්තරික නිරයට ආලෝකයක් පැතිරුණා. ඒ නිරයට ආලෝකයක් ලැබෙන්නේ නැහැ කිසිම ඉර මඩලකින්, හඳ මඩලකින්. ඒ සත්වෝ ඝනාන්ධකාරයේ කර්ම ගෙවනවා. නමුත් ඒ භාග්‍යවතුන් වහන්සේ පහළ වූ මොහොතේ ඉර දහසක සඳ දහසක ආලෝකයක්සේ ලෝකාන්තරික නිරය ආලෝකමත් වුණ. හරි පුදුම සහගතයි. එතකොට තමයි ඒ නිරය සත්වයන්ට වැටහී ගියේ තවත් සත්වෝ මේ නිරේ ඉපදිලා ඉන්නවා කියලා. එමගින් මේ ලෝකයට මිහිරි පණිවිඩයක් ලබා දුන්නා. අවිඥාන්ධකාරං විදමිත්වා ඥානාලෝක දස්සලං, අවිද්‍යාව නැමැති ඝනාන්ධකාරය දුරු කරලා ඥානාලෝකය මේ ලෝකෙට උදා කරනවා කියන්න ආන්න පෙර නිමිත්ත ලබා දුන්නා. අන්න පෙර නිමිත්ත ලබා දීපු හැටි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සැබවින්ම අවිද්‍යා අන්ධකාරය දුරු කළා. ඒ වගේ මේ භාග්‍යවතුන් වහන්සේ පහළ වෙච්ච මොහොතේ මහා සමුද්දස්ස මදුරෝදකතා, මහා සාගරයේ මිහිරි දියෙන් යුක්ත වුණා, පානය කරන්න පුළුවන් දියෙන් යුක්ත වුණා. නිබ්බාන රසයෙන් ඒක රස භාවස මුළු ලෝකයට එකම නිවන් රසය ලබා දෙනවා කියන්නට ඒක පෙර නිමිත්තක් බවට පත් වුණා. ඒ වගේම පහළ වෙච්ච මොහොතේ වාතස්ස අවායන සුළඟ, හමායන සුළඟ, අනන්ත සක්වලකට හමායන සුළං ධාරා තියෙන මේ පොළොවේ පිට සක්වල මේ හැමතැනකම හමන සුළඟ නතර වුණා. අදාහ ගන්නත් පුළුවන්ද? මේ හමන සුළඟ නතර වෙලා ලෝකයට මිහිරි නිමිත්තක් ලබා දුන්නා. ද්වාසට්ටි දිට්ඨිගත භේදස පුබ්බ නිමිත්තා, දෙසටක් වූ මිසදිටුන් නැති කරලා ඒ භාග්‍යවතුන් වහන්සේ සම්මාදිට්ඨි මාවත ලෝකෙට විවර කරනවා කියන්නේ ඒක සත්‍යයක් වුණා මේ ලෝකෙ. සැබවින්ම භාග්‍යවතුන් වහන්සේ පහළ වෙච්ච කාලේ තරුණම් පුප්පිත භාවෝ, හැම ගහකම හැම වැලකම මුලපටන් අග දක්වා අතු ඉති කොළ මල් සියල්ල වැසී යන්න මලින් පෙරී ගියා. හිතන්නත් පුළුවන් මල් පිපෙන ගස්වල, නොපිපෙන ගස්වල මෙසේ මල් පිපිලා මිහිරි නිමිත්තක් මේ ලෝකයට ලබා දුන්න. කුමක්ද? විමුක්ති පුප්පේහි පුප්පිත භාවම්, මේ ලෝකයට විමුක්තියේ මල් පිපෙනවා, විමුක්තියේ සැනසිල්ලේ මල් පිපිලා හැම හදවතකම සංසාර දුක් අවසන් වෙනවා කියන්නට ඒක පෙර නිමිත්තක් බවට පත් වුණා. ඒ වගේම ඡන්දස්ස අතිවිරෝචන පායා ආ සඳ මඩල වෙනදාට වඩා අතිරේක වශයෙන් බැබළුවා, අතිරේක වශයෙන් බබලලා මේ ලෝකයට කියා දුන්නා. බොහෝ ජනයාට තථාගතයන් වහන්සේ එකම මිහිරි අරමුණ බවට පත් වෙනවා කියලා. බලන්න මේ සිද්ධ වෙන දේවල් වලින් ලබා දීපු පෙර නිමිති කොච්චර ඇත්තක් වුණාද? ඊළඟට සූර්යස්ස නාති උන්න විමල භාවෝ, හිරු මණ්ඩලයේ තිබුණ යම් රශ්මියක් වේනම් මේක මොහොතකින් සමනය වුණා. ඉරේ රස හඳ මඩල වගේ වුණා, හඳ ඉර වගේ බබලන්න පටන් ගත්තා. එමගින් ලෝකයට මිහිරි පණිවිඩයක් ලබා දුන්නා. කායික චේතසික සුකුප්පත්තියා, කායික මානසික සැනසෙල්ල මේ ලෝකයටම ලැබෙනවා කියන්න. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ පහළ වෙච්ච කාලේ සියලුම අහසේ පියාඹගෙන යන සත්තු මහ පොළොවට බැස්සා. මහ පොළොවට බැහැලා එකම හඬකින් කෑ ගසන්නට පටන් ගත්තා. මොකක්ද එයින් ලබා දීපු මිහිරි පණිවිඩය? බුදුරජාණන් වහන්සේ මේ ලෝකයට පහළ වෙලා භාග්‍යවතුන් වහන්සේගේ අවවාදය පිළි අරගෙන මහා ජනතාව දැන් බලන්න අද පවා ඒ ධර්මයේ පිළි අරගෙන කී දෙනෙක් හද සන්තාන සුවපත් කරගන්නවද? දෙසූ ධර්මයේ පිළි අරගෙන ලොවක් සුවපත් වෙනවා කියන්නට පෙර නිමිත්තයි එලෙසින් ඒ තථාගත උප්පත්තියෙන් මේ ලෝකයට ලැබුණේ. ඒ වගේම භාග්‍යවතුන් වහන්සේ පහළ වෙච්ච මොහොතේ
සිව් මහා දිවයිනට මහා වරුසාවක් වැටුණා. මහා සද්ධර්ම වරුසාව වස්වන්නට ඒක පෙර නිමිත්තක් බවට පත් වුණා. ඒ වගේම බුදු බවට පත් වෙලා උදන් අනන්නට මම සම්මා සම්බුද්ධ වෙමි කියලා ලෝකෙට කියනවා කියනට පෙර නිමිත්තක්සේ දෙවියෝ සියලු භවන් වලින් එළියට ඇවිල්ලා නාද කරමින් ගීත ගයමින් ඒ අසිරිමත් මංගල්‍ය සමරන්නට යෙදුණා. ඒ වගේම වැසීලා තිබු දොර කවුළු විවර වෙලා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ලෝකෙට මේ උතුමන් වහන්සේ විවර කරනවා කියන නිමිත්ත ලබා දුන්නා. ඒ වගේම කුසගින්නෙන් පීඩාවට පත්වෙච්ච සියලු දෙනාගේ කුසගින්නෙන් සංසිඳී ගිහිල්ලා ආහාර පාන ලැබිලා හොඳට ඒ කුසගිනි ජටරාග්නි වේදනාව නැති වෙලා විමුක්ති සුවයෙන් ලෝකය සුවපත් කරනවා කියනට පෙර නිමිත්තක් ඒ සම්බුද්ධෝත්පාදයෙන් ලබා දුන්නා. ඒ වගේම වෛරයෙන් හිටපු සත්වෝ වේ නම් මේ ලෝකෙ සියලු දෙනාම පුදුමාකාර මෛත්‍රියක් ලැබුවා. ලෝකයට සතර බ්‍රහ්ම විහාර ප්‍රතිලාභේ මගින් තථාගතයන් වහන්සේ පෙර නිමිත්තක්සේ ලබා දුන්නා. ඒ වගේම මුළු ලෝකයේ දසදහසක් ලෝකේ වැහෙන්නට එකම ධජමාලාවක් මේ අහසේ පෙනී ගියා. කොඩි මාලාවක්. ඒ වගේ මේ කොඩි මාලාව පෙනී ගියකෙන් සංකේතවත් කළා බුදුරජාණන් වහන්සේගේ ජීවිතය තුළින් ආර්ය භාවය උතුම් භාවය නැමැති මාර්ගඵල ප්‍රතිවේදය නැමැති ආර්ය ධජයන්ගෙන් මේ මුළු සක්වල වැසී යනවා. රහතන් වහන්සේලා පහළ වෙනවා කියන පෙර නිමිත්තක් ලැබුණා. ඒ වගේ මේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උත්පත්තියේ යම් තාක් අසිරිමත් සිදුවීම් සිද්ධ වුණා නම් මතු මත්තට මේ උතුමන් වහන්සේ ලොව සනසා සැනසෙනවා කියන්නට සැනසී ලොව සනසනවා කියන්නට ඒක පෙර නිමිත්තක් බවට පත් වුණා. සැබවින්ම මේ සියලු පෙර නිමිති මේ මහ පොළවේෂ්ට සිද්ධ වෙලා දෙවියන් සහිත ලෝකයට අමිල සැනසිල්ලක් අද වෙනකන් ලැබුණා. මඟඵල ලැබුවා අප්‍රමාණ පිරිසක් දෙව්ලොව බඹලොව ඉපදුනා තවත් අප්‍රමාණ පිරිසක් මේ සක්වල පිරිසක් ප්‍ර දෙවියෝ බ්‍රහ්මියෝ සියලු දෙනාම සංසාර දුක්ගින නිමා ගත්තා. අදටත් නිමා ගන්නවා මතු මත්තට නිමා ගන්නවා. මෙසේ ආශ්චර්යමත් ලෙස ලෝකෙට පහළ වෙලා ආශ්චර්යමත් ලෙස ධර්මය දේශනා කළ දෙවි මිනිසුන්ට අනන්ත අසිරියක් ජනනය කළ මහා මුනි රජුන්ගේ සරණ ලබාගෙන පිහිට ලබාගෙන සිත පහදවාගෙන තිසරණේ මනාව පිහිටලා මෙලොව පරලොව සසර ජයගෙන ශාන්ත නිවනින් ඔබටත් සැනසෙන්නට මේ උතුම් මිහිරි සම්බුද්ධානුභාවය බුදු තෙද බුදු බල බුදු අනුහස ඒකාන්තයෙන් උපකාර වේවා කියලා මම ආශිර්වාද කරනවා. පුණ්‍යානුමෝදනා සිද්ධ කරමු. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ එත්තාවතා ච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සම්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ධර්ම ශ්‍රවණානිසංස බලයෙන් හැම දෙනාගේ හද සන්තාන නිවි පහන් වේවා. අභිවාදන සීලිස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වර්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පත්ති සංග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිග්ගතෝ.